පළවෙනි එක තව මාස 5කින් පැවැත්වෙන ජනාධිපතිවරණයේ ජයග්‍රහණය කිරීම. ජනාධිපතිවරණය පවත්වනවා. මම හිතන්නේ නීතිඥවරු වරියන් හැටියට ඔබ තමයි ඒ වෙනුවෙන් ඍජුවම පෙනී සිටින්නට ඕනි. මොකද ජනතාව තුල දෙගිඩියාවක් හදලා තියෙනවා. ඔය කිව්වට රනිල් චන්දි තියයිද කියලා. රනිල් චන්දි නොතිය ඉන්න බෑ. ඒක රනිල්ගේ කැමැත්ත අකමැත්ත නෙවෙයි. රනිල්ගේ මාම මොන වුණත් ව්‍යවස්ථාවට වගන්තියක් දැම්මා. චන්දි තියන්නම වෙන ආකාරයට. ජනාධිපතිරගේ දූර කාලය සම්පූර්ණ වීමට මාසයකට නොඅඩු සහ මාස දෙකකට වැඩි කාලයකදී ජනාධිපතිවරණය පැවැත්විය යුත්තේය. ඒ අනුව තමයි සැප්තැම්බර් 17 සහ ඔක්තෝබර් 17 අතර දිනයකදී ඡන්දය පවත්වන්න වෙන්නේ. මේ යන විදියට අගෝස්තු මාසේ පළවෙනි සතියේදී මැතිවරණ කොමිසම ඡන්දය ප්‍රකාශයට පත් කරයි. ජනාධිපතිවරණය පවත්වන දිනය, තැපැල් ඡන්ද පවත්වන දිනය, ඒ සියල්ලම මැතිවරණ කොමිසම අගෝස්තු මාසේ පළවෙනි සතියේ කියාවි. බලාපොරොත්තු වෙනවා ඔක්තෝබර් 5 වගේ දවසක ජනාධිපතිවරණය පවත්වාවි කියලා. ඒ අනුව ගත්තහම අපි මෙතෙක් කාලයක් කරගෙන ආපු වැඩවල තීරණාත්මක මාස 3 තමයි ලැබෙන්නේ. ඡන්ද කාලේ කොහොමත් කට්ටිය හැම පක්ෂයක්ම බැහැලා ඡන්ද වැඩ. ඡන්දර කලින් තියෙනවා මැයි, ජූනි සහ ජූලි කියන මාස 3. අපි වඩාම හොඳින් සංවිධානය වෙලා අපේ සැලසුම් වඩාම හොඳින් ක්‍රියාත්මක කළ යුතු මාස 3 තමයි ලැබෙමින් තියෙන්නේ. ඒක පැත්තකින් ඒ ජනාධිපතිවරණය ජයග්‍රහණය කිරීමේ අභියෝගයේ එක පැත්තක්. ඒ වගේම දැන් අපි කණ්ඩායමක් හැටියට කල්පනා කරන්න ඕනේ කොහොමද අපි ගොඩනගන ආණ්ඩුවක් හරහා මෙරට ගොඩනගන්නේ කියන එකත්. ඒක හිතන්න පටන් ගන්න බෑ ජනාධිපති ධුරේ දියුණු වුණාට පස්සේ, නැත්නම් ආණ්ඩුවක් පිහිටෙවුවට පස්සේ. මොකද අපි දැන් ඒ වෙනුවෙන් යම් හිතීමක්, මැදිහත් වීමක්, සැලසුම් සකස් කිරීමක් කරන්න පටන් ගත්තොත් තමයි අපිට ඒ අභියෝගය සාර්ථකව ජයග්‍රහණය කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඔන්න ඔය අභියෝග දෙකත් එක්කයි අපි කළුතර දිස්ත්‍රික්කයේ නීතිඥ සංවිධානය ගොඩනගන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් මේ වෙනකොට අපට ඉතාම වාසි සහගත තත්ත්වයක් සමාජයේ තිබෙනවා කියලා ඔබට පේනවා. ඒක සමීක්ෂණ, ජනමත විමසුම්, YouTube නාලිකා වලින් කරන දේවල්, ඒ සියල්ලගෙන් බුද්ධිංශ වාර්තා, ඒ සියල්ලගෙන් තහවුරු වෙන්නේ ඒ සියලු පරීක්ෂාවන්හිදී ජාතික ජනබලවේගයේ අනු කුමාර සානායක ඉදිරියෙන් ඉන්නවයි කියන්නේ. ඒ සමීක්ෂණ වාර්තා, බුද්ධි වාර්තා පැත්තක තිබ්බත් අපේ ප්‍රතිවාදියා හැසිරෙන විදිහ, ඔවුන්ගේ වියරුව, කෝපය, ද්වේෂය, ඒ සියල්ලගෙමත් පේනවා ඔවුන් දැන් මේ ප්‍රතිඵලය බාර අරගෙන තියෙන විදිහ. මේ දවස්වල ඒ අය වැඩිපුර කියන්නේ මෙන්න මේ කතාව. දැන් කලින් කිව්වා මෙහෙම, ඔය රැස්වීම වලට සෙනගාවට ඡන්ද නැහැ කිව්වා. ඊට පස්සේ කියාගෙන ගියා කොහේ හරි තියෙන රැස්වීමකට අපි හැමතැනම සෙනග අදිනවයි කියලා. එක වෙලාවක සිරිසේනක් කිව්වා පොල්නරුවේ ගෙදරට වාඩිලා ඉන්නකොට එයා දැක්කලු තංගල්ලෙන් අරහින් මෙන් බස් වලින් සෙනග අදිනවා මේ පොල්නරුව රැස්වීමට. හැබැයි අපි ඔස්ට්‍රේලියාවේ, ඇමරිකා එක්සත් ජනපදයේ, දකුණු කොරියාවේ, දැන් හෙට ස්වීඩ්නේ මේ රැස්වීම් ටික දිහා බැලුවට පස්සේ කාටත් තේරෙනවා එහෙම නෙමෙයි මේ ප්‍රදේශවල ජනතාව තමයි එන්නේ. මොකද දැන් දකුණු කොරියාවෙන් අරන් යනවා ඒ ඇමරිකාවේ රැස්වීමට, කැනඩාවේකට, මේ මතයත් බිඳහැරෙනවා. දැන් අපේ ප්‍රතිවාදියා බොහෝ තැන්වල කියන්න පටන් අරගෙන තිනවා එව් ඒගොල්ලෝ බලය ගනීවි. හැබැයි මේ දවුරු දෙකමාර දෙකකට වඩා ඇදගෙන යන්න බෑ. එතනට ඇවිල්ලා තියෙන්නේ. ඒකත් මේ සමාජයේ ගත්ත ජයග්‍රහණයක්. ඒ නිසා තමයි අවසානයේ මේ වියරුවෙන් හැසිරෙමින් ඉන්නේ. ඉතින් අපිට ඒක තීරුම් ගන්න පුළුවන්. අනිත් පැත්තෙන් දැන් මේ බොහෝ නාලිකාවල ප්‍රවෘත්ති බවට පත් වෙලා තියෙන්නේ අප හැර ඉතුරු සියලු පක්ෂවල අභ්‍යන්තර ගැටුම්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති ලේකම් දිනපතා වෙනස් වෙනවා. වැඩ බලන ලේකම් වෙනවා, ආයෙ එයා වෙනස් වෙනවා. වැඩ බලන සභාපතිනෝ ආයෙ එයා වෙනස් වෙනවා. ඒක ගැටුමක් නැත්තම් ඇත්තට ප්‍රවෘත්තියක් හදන්නත් බෑ ශ්‍රී ලංකාවේ කරතේ. පොහොට්ටුවේ වැඩි ප්‍රමාණයක් ඉන්නේ මන්ත්‍රීවරු රනිල් වික්‍රමසිංහත් එක්ක. බැසිල් රාජපක්ෂත් එක්ක සුළු කණ්ඩායම ආරක්ෂා කර ගැනීම සඳහා තමයි බැසිල්ලා උත්සාහ කරමින් ඉන්නේ. කළුතර දිස්ත්‍රික්කේ බැලුවත් පොහොට්ටුවේ මන්ත්‍රීවරු 8 දෙනෙක් ගියා. 8 දෙනාගෙන් මං හිතන්නේ 7 දෙනෙක්වත් දැන් නැහැ කෙලින්ම බැසිල් එක්ක. හැමතැනම තත්ත්වය මෙහෙමයි. සජි ප්‍රේමදාසේ කණ්ඩායමට රනිල් හැම දාලා තියෙන්නේ විවිධාකාරයට. විදේශ සංචාර වල යනකොට කියන දෙන්න අරගෙන යනවා, උත්සව වලට අරගෙන යනවා. ඒක ඊළඟ පියවර තමයි 500, 600, 700 සමහර කෙනෙකුට 800 දක්වා මුදල් බෙදලා තියෙනවා. දැන් ඒකට අර ආර්ථික කමිටුවේම ඉන්න හර්ෂට 1,502ක් දීපු එක ගැන ඉරාන් තමන්ගේ විරෝධය ප්‍රකාශ කරනවා. එහෙම කට්ටියක් එක තමයි මේ විවාදෙට එන්න කියලා කියන්නේ. එහෙම ඒගොල්ලෝ සල්ලි ගන්නවා. හෙට අනිද්දාට රනිල් එක්කම ගිහිල්ලා හිට ගන්න තමයි බොහෝ වෙලා ඉඩකට තියෙන්නේ. මොකද ඒක කිසි ප්‍රශ්නයකුත් නැත්තේ. ඒගොල්ලොම කියනවා රනිල්ගේ ප්‍රතිපත්තියයි සජීව ප්‍රතිපත්තිය වෙනසකුත් නැහැ කියලා. UNP ගැතුන බෙදීමක් කියලා දෙයක් හැදෙන්න විදිහක් නැහැ. මොකද ඉන්නේ ජනාධිපති ඇමති විතරක් නිසා ওই දෙක බෙදෙන එකක් නැති වෙයි. ඉතින් එහෙම තමයි තියෙන්නේ. අපේ හයිය තියෙන්නේ, අපේ ඇත්තම ශක්තිය වෙන්නේ වෙන මොකක්වත් නෙමෙයි,
මහ ජනතාව සංවිධානය කිරීම කියන එක. එනිසා අපි මේ මැතිවරණ රැස්වීම් තියෙනවට වඩා මේ වෙලාවේ අපි අවධානය යොමු කරලා තියෙන්නේ හැකි හැම ශේෂ්ත්‍රයක්ම මේ විදිහට සංවිධානය කරන්න. දැන් ඔබ දන්නවා මේ වෙනකොට ඔබ දකින්න ඇති කළුතර දිස්ත්‍රික්කයේ නම් අපි අපේ ආසන සමුළු අටම තියලා අවසන් කරා මීට කාලෙකට කලින්. ඊට පස්සේ අපි ශේෂ්ත්‍ර සංවිධානය කරන්න පටන් ගත්තා. ජනවාරි මාසේ අපි දිස්ත්‍රික් කාන්තා සමුළුව තිබ්බා. ඊළඟට මාර්තු මාසේදී අපි අපේ දිස්ත්‍රික්කයේ වෛද්‍යවරුන් සංවිධානය කරා. ඒකත් ලේසි වැඩක් නෙමෙයි. හැමදාම වෛද්‍යවරු කොහොමත් මේ වගේ වෙලාවට ගණන් ගන්න බැහැ. රෑ 9 හැමාර තමයි කොහෙත් මොන දිස්ත්‍රික්කෙත් කරන්න වෙන්නේ. හැබැයි නම WhatsApp group සදාගෙන ඒගොල්ලොම පණිවිඩය යවලා කැන්වසින් කරලා එයා හැම දිස්ත්‍රික්කෙම සම්බන්ධ වෙනවා. දැන් අපිට තිරලා තියෙන්නේ කොළඹ දිස්ත්‍රික්කෙ විතරයි. සංවිධානාත්මක ජනතා බලයකින් තොරව ඡන්ද ජයග්‍රහණයක් හෝ රට ගොඩනැගීමක් අපි විශ්වාස කරන්නේ නැහැ. නේද? අර කිව්වාගේ සල්ලි පොම්ප කරලා නිකන් එක එක මීඩියා ජිමික් හදලා ගන්න ජයග්‍රහණයක් නෙවෙයි අපි විශ්වාස කරන්නේ. මේ රට මේ පත් කරලා තියෙන ආගාධයෙන් ගොඩ ගන්න නම් එවැනි සංවිධානාත්මක මැදිහත්වීමක් ඕන. රට ගොඩ ගැනීම කියලා කියන්නේ කැබිනට් එක නැත්නම් පාර්ලිමේන්තුවේ ආණ්ඩු බලය හොබවන කණ්ඩායමේ වැඩක් විතරක් නෙමෙයි. රටට සැලැස්මක් ඕන. ඒ සැලැස්ම තමයි අපේ විවිධ ශේෂවල වෘත්තිකයන් එකතු වෙලා සාකච්ඡා කරමින් දැන් ගොඩනගමින් යන්නේ. ඒ සැලැස්මට අනුකූලව හදනවා රට ගොඩනැගීමේ පස් අවුරුදු ක්‍රියාකාරී සැලැස්ම. අන්නේ සැලැස්ම ක්‍රියාත්මක කිරීමේදී දේශපාලන අධිකාරියට වගකීමක් තියෙනා වගේම අනෙක් ශේෂවලටත් ඒ වගේම පැවැරෙනවා. රාජතාන්ත්‍රික සේවයට, රාජ්‍ය සේවයට, පෞද්ගලික අංශයට, ව්‍යාපාරික ක්ෂේත්‍රයට, ඒ වගේම නීතිඥ ක්ෂේත්‍රයට, මේ හැම කෙනෙකුටම ඒ වගේම පැවරුණොත් ඒව ඉෂ්ට කළොත් තමයි අර කියන සමස්ත සැලැස්ම සම්පූර්ණ කරගන්න පුළුවන්කම ලැබෙන්නේ. අන්න එය දේශපාලනිකව යම් කිසි ආකාරයකට මෙහෙයවීම, ඉලක්ක සම්පූර්ණ කිරීම, ඒක අඩුපාඩු සකස් කිරීම තමයි දේශපාලන අධිකාරිය විසින් කළ යුතු වන්නේ. එහෙම නැත්නම් රටක් බාර ගන්න ආණ්ඩුවක් සියල්ල කරනවයි කියන මිත්‍යාවක් අපි නැහැ. මිත්‍යාවක රට වැටෙන්න දෙන්න ඕනේ නැහැ. ඒ ආර්ථික සම්බන්ධ අපේ සැලසුම රට ගොඩනැගීමේ සැලසුම. සැලසුම පමණක් ප්‍රමාණවත් නෑ. ඔබ දන්නවා අපේ රටේ මේ බංකොලොත්භාවයට හේතු වෙලා තියෙන්නේ ආර්ථික ප්‍රශ්න වලටත් වඩා මේ දින දේශපාලන ප්‍රශ්නේ. ඔබ දැක්කනම් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මීට මාස කීපයකට කලින් අපිට ඉදිරිපත් කරා කොන්දේසි 16ක්. ඒ කොන්දේසි 16 තියෙන්නේ අපේ පොලී අනුපාත ඉහළ පහළ දැමීම හෝ රාජ්‍ය ව්‍යවසාය කවරක් ප්‍රතිව්‍යුහගත කරනවද නැද්ද කියන එක නෙමෙයි. එතන තියෙන්නේ යහපත් දේශපාලන සංස්කෘතියක් ගොඩනැගීම සඳහා වන යෝජනාවක්. කොහොමද ටෙන්ඩර් ක්‍රියාවලියේ පාර්ශ්වභාවයෙන් අරගෙන යන්නේ? කොහොමද දේශපාලඥයාගේ වත්කම් බැරකම් හෙළිදරව් කරගන්නේ? අල්ලස් කොමිසම ශක්තිමත් කරන්නේ කොහොමද? අල්ලස් පණ ශක්තිමත් කරන්නේ කොහොමද? මේ ආදී යෝජනා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ඊළඟ වාරිකය ලබා දෙන්න කලින් මූල්‍ය අරමුදල් ආණ්ඩුවට කරන බලපෑම තියෙන්නේ ආර්ථික ශේෂ්ත්‍රයට වඩා දේශපාලන ශේෂ්ත්‍රයේ. ඔවුන් කියන්නේ දූෂණයට එරෙහි නීති සම්මත කරගන්න පාර්ලිමේන්තුවේ. ඇත්තටම IMF එකත් දූෂණය වළක්වන්න කියලා ආණ්ඩුවට බලපෑම් කරනට වඩා අඩුතරමේ ඔවුන්ට ක්‍රෙද්දක් අඳගෙන ලෝකෙට ගිහිල්ලා කියන්න පුළුවන් විදිහට නීතිවත් සම්මත කළ දෙන්න කියලා තමයි මේ ඉල්ලා හිටින්නේ. සර් මේකේ අපේ රට ගොඩනැගීමේදී වැදගත්ම කොටසක් වෙනවා මේ දේශපාලන සංස්කෘතියේ කරගන්නා වෙනස. නීතියේ ආධිපත්‍ය හරින ක්‍රියාත්මක කරන එක, වංචා දූෂණ වළක්වන එක, නාස්‍ය වළක්වන එක ඇතුළු මේ ආණ්ඩු කරන ක්‍රියාවලිය විනිවිදභාවයෙන් පාරදෘශ්‍යව සිදු කරන එක මෙරට ගොඩනැගීමේ අතිශය වැදගත්. එහෙම කළොත් තමයි අපි බලාපොරොත්තු වන ආකාරයට විදේශ ආයෝජන කඳව ගන්න පුළුවන්කම ලැබෙන්නේ, පෞද්ගලික අංශයේ තියෙන මුදල් මාකට් එකට ගේන්න පුළුවන්කම ලැබෙන්නේ, විදේශගත ශ්‍රමිකයාගේ ප්‍රේෂණ වැඩි ප්‍රමාණයක් ලංකාවට ගේන්න පුළුවන්කම තියෙන්නේ, රට එක අරමුණකට සමස්ත ජනතාව මෙහෙව ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ සියල්ල කරන්න නම් ඒ දේශපාලන සංස්කෘතිය වෙනස් කිරීම අතිශය වැදගත්. අන්න එතනදී අපි කල්පනා කරනවා විශේෂයෙන් නීති ශේෂ්ත්‍රයේ ඉන්න ඔබ මේ රට යහපත් දේශපාලන සංස්කෘතියක් ගැනීම, නීති ආධිපත්‍ය නිවැරදිව ක්‍රියාත්මක කිරීමේදී ඔබගේ මැදිහත්වීම අතිශය වටිනවා. මොකද දැන් ජනතාවට එක පැත්තකින් හදාගෙනත් යනවා ඔය කිව්වට දූෂණ දඬුවම් කරන්න බෑනේ කියලා. අපේ තමයි එහෙම ප්‍රශ්න. සමහර නඩු කටයුතු වලින් සමහර අය නිදහස් වෙනකොට ජනතාවට මතයක් හදනවා ඒ නඩු අහලා ඉවර වෙලා තමයි චූදිතයන් නිදහස් කරේ කියලා. හැබැයි ඒක එහෙම නොවන බව ඔබ දන්නවා. නමුත් ජනතාව දන්නේ නැහැ. ජනතාවට නීතිය පිළිබඳ අධිකරණයේ පිළිබඳ විශ්වාසයක් හදන්න නම් ඒ නීතිය පිළිබඳ ප්‍රාමාණික දැනුමක් බුද්ධියක් තියෙන අය ඒකට මැදිහත් වෙලා මේ සිදුවන ක්‍රියාවලිය කියන්නට ඕනේ. කොහොමද මේ සමහර නඩු වලින් ඔවුන් නිවැරදිකරුවන් බවට පත් වෙන්නේ කියලා, නැත්නම් නිදහස් වෙන්නේ කියලා, නිවැරදිකරුවන් නෙවෙයි නිදහස් වෙන්නේ කියලා. අපිට සහතිකයක් දෙන්න පුළුවන්. දැන් මේ ක්‍රියාවලියට ආණ්ඩුවක් විසින් කරන මැදිහත් වීම. ඔබ
පොලිසියට CID එකට අපගේ ආයතනවල CID එකට සහ නීතිමත් දෙපාර්තමේන්තුවට ආණ්ඩුවක් මගින් කරන යටිතල පහසුකම් සැපයීම ශක්තිමත් කරලා මේ නඩු කටයුතු අවශ්‍ය කරන වේගයෙන් ඉස්සර අරගෙන යන්න මැදිහත් වීමක් අපි කරන්න ඕන කල යුතුයි. ඒකෙන් තමයි අපි මත මේ ඇති වෙලා තියෙන කළු පැල්ලම මේ දූෂණයේ මුද්‍රාව ඉවත් කරගන්න සිද්ධ වෙන්නේ. එහෙම නැත්නම් අපි කොච්චර ප්‍රාර්ථනා කළත් අපි කොච්චර සාකච්ඡා කළත් මේ රටට මේ හිතන වඩා ආයෝජ ගෙනා ගන්න බෑ. අපි ගිය බැලුවොත් පහුගිය අවුරුදු 40කට ආසන්න ප්‍රමාණය අපට ඇවිල්ලා තියෙන සමස්ත විදේශ ආයෝජන හැටියට ඩොලර් බිලියන 22ක් විතර. දැන් මේ ප්‍රමාණය කියලා කියන්නේ සාමාන්‍ය වියට්නාමයට අවුරුද්දකට දෙන ආයෝජන. ඒතර වියට්නාමය වගේ අපි වැනිම රටකට අවුරුද්දකට යන ආයෝජන අපිට අවුරුදු 40කටවත් නොඑන්න හේතුව හොයලා බැලුවොත් ඒකේ තියෙන ප්‍රධාන කරුණක් තමයි දූෂණයට එරෙහිව ඒ රටවල ආණ්ඩු විසින් කරන ලද දේවල්. ඔබ මං හිතන්නේ මාධ්‍ය වලින් දකින්න ඇති කොවිඩ් කාලෙදී වියට්නාමයේ ඇන්ටිජන් ගෙනහල්ලා සිදු කරපු වංචාවකට එරට අධිකරණයේ ඒ හිටපු සෞඛ්‍යමතිවරයාට අවුරුදු 18 කිර දඬුවමකුත් ඇන්ටිජන් ගෙනහල්ලා වංචාව කරපු ව්‍යාපාරිකයාට අවුරුදු 29 කිර දඬුවමකුත් ලැබුණා. මෙහෙටත් කොවිඩ් ආවා, මෙහෙටත් ඇන්ටිජන් ගෙනාවා. මෙහෙ විතරක් වංචාව කළා නෑ වගේ තමයි මේ තියෙන්නේ. අවුරුදු 5ක් ගිහිල්ලත් ඒගොල්ලෝ ඒ ක්‍රියාවලිය පිළිබඳව විමර්ශනය කරලා අධිකරණ මගින් දඬුවමක් ලබා දෙන වෙනමුකුත් නෙමෙයි. ලෝකයේ ආර්ථිකයත් එක්ක ගමන් කිරීමේදී ඒ දූෂණයෙන් තොර බ්‍රෑන්ඩ් එක අතිශය වැදගත් නිසා ඒ ගොඩක් රටවල දේශපාලනය සහ රාජ්‍ය තන්ත්‍රයේ ඉහළින් ඉන්න අයට නීතිය ක්‍රියාත්මක වෙන ප්‍රධාන හේතුවක් වෙලා තියෙනවා. එහෙම නැත්නම් ලෝකයේත් ගමනක් නැහැ. ඉතින් අපට ගොඩෙන්න තියෙන ප්‍රධාන මාර්ගය මෙතන. ඉතින් අපි හිතන්නේ ජනතාව අපට බලයක් ලබා දුන්නහම රට ගොඩනගන සැලැස්මට ඒ ජනතාව අනුගත කරගන්න එක, ඒ අනුව ජනතාවත් එක්ක කටයුතු කරන එක, ඒක මුළු රටේම වැඩක්. දූෂණ වංචා වැළැක්වීමේ සහ ඒට දඬුවම් කිරීමේදී ඒක ප්‍රධානතම කාර්යභාරය පැවරෙන්නේ ආණ්ඩුවට. ජනතාවට ඒක සහාය වෙන්න පුළුවන්. නමුත් ඒක ජනතාව මත පටවන්න තියන අපි උත්සාහ කරන්නේ නැහැ. ජනතාව බලයක් දෙන දේ කරන්න නම් රාජ්‍යාන්ත්‍රණය පාවිච්චි කරලා ඒ දේ කරන එක ආණ්ඩුව වැඩක්. අපිට දැන් වැඩි වැඩියෙන් කියන්නේ තනි තනි පුජ්‍යලෝ හැටියට කණ්ඩායම් හැටියට තමගේ ශේෂ්ත්‍රවල මේකට බැදිහත් වෙන තරමටම මේ ජයග්‍රහණය ශක්තිමත් කරගන්න පුළුවන්. කිසිසේත්ම කිසිදු ආකාරයේ අඩුපාඩුවකට ඉඩක් තියන්න බෑ. මම හිතන්නේ ඒකට අපිට අයිතියකුත් නෑ. පාකිස්තාන් ඉම්රාන් ඛාන්ට වෙච්ච වැඩේ කරගන්න බෑ. ගන්න බලේ හරියට ගන්න ඕන. මොකද ලොකු වැඩක් තියෙනවා කරන්න. දැන් මේ දවස්වල මෑත ඉතිහාසයේ ලංකාවේ විවිධ සේවා සම්පකාර සමිති වල බහුතරයක ජයග්‍රහණය, සාතිශය බහුතරයක් ජයග්‍රහණය අපිට හිමි වුණා. ඒ වේ සාමාන්‍ය 60-70 අපි ජයග්‍රහණය කරා. ඒ නිසා අපිට කිසි කරදරයක් නැතුව අධ්‍යක්ෂ මණ්ඩල අපේම කට්ටිය පත් කරගන්න පුළුවන්කම ලැබුණා. කුරුණෑගල නගරයේ තියෙන සම්පකාරයේ අපට අපි තමයි දිනුවේ. අපි දැන් වැඩි ප්‍රශතයක් ඡන්ද ගත්තේ 46% ආසන්න ප්‍රමාණයක්. නමුත් අපිට බහුතරයක් ගන්න බැරි වුණ එක සැරයි. අපි එක මොකද වුනේ? අර සියලු කණ්ඩායම් සජබේ, UNP, ශ්‍රී ලංකා, ඒඩෝ මන්ත්‍රීලා දාපු වෙන වෙන කණ්ඩායම් ඔක්කොම එකතු වෙලා ඒගොල්ලෝ අධ්‍යක්ෂ මණ්ඩලෙ පිටිවුවා. මේක තමයි يعني අපි මේ ජයග්‍රහණය හරියටම ලකුණු කරේ නැත්නම් වෙන්න පුළුවන් දේ මේ ප්‍රතිවාදීන් සියල්ල අර පැරණි වෙනස්කම් පැත්තකටම දාලා ඔවුන් එක තැනකට එකතු වෙන බවට ඕනතරම් සාක්ෂි දැන් ඉදිරිපත් කරලා තියෙනවා. දැන් මේක ජනතාවගේ ජයග්‍රහණය ශක්තිමත් කරගන්න නම් දැන් තියෙනවා සමහර විට නේද තනි තනි කෙනා පවා වැදගත්. දැන් තවදුරටත් අර හර්ෂණත් කියෝ වගේම පස්සේ කතා කරනම් කියලා ඉන්න එපා. නේද ඡන්ද කිට්ටු කරලා කතා කරන්න නෑ. ඔබගේ මැදිහත් වීම වැඩි වැඩියෙන් කරන්න ඒ කරන තරමට මේකේ ප්‍රතිඵලය ස්ථාවර කරගන්න පුළුවන්. සත් දැන් මේ ඕපන් බැටල් එකක් තියෙන්නේ. ප්‍රසිද්ධියේ දැන් මේ යුද්ධයකට එළමිලා තියෙන්නේ. ප්‍රතිවාදී කඳවුර එක මිටකට ගොනු වෙලා තියෙන්නේ. අනිත් පැත්තේ ඉන්නේ ජනතාව. ඉතින් මේ ජනතාවට නායකත්ව දෙන්න ඕන අපවැනි අය. මේ රටේ විශේෂයෙන් මේ නිදහස් අධ්‍යාපන ක්‍රමය තුළ ඉස්සරහට ඇවිල්ලා මේ රට වෙනුවෙන් සේවයක් කරන්න යන්න පුළුවන්කම තිබෙද්දී ඉන්න අය. ඔබටත් යන්න පුළුවන් නේ ඕන. හැබැයි ඉන්නවා. ඉඳලා මොකක් කරේ මේක වෙනසක් කරන්න බලාපොරොත්තුවක් දැල්වගෙන ඉන්නවා. ඒ හැම දිනාටම තියෙන මහන්සි වෙන්න තියෙන හොඳම කාලය තමයි ඉඳලා මාස 3 කියලා කියන්නේ. ඒ මාස 3ේදී අපි අපේ කටයුතු ටික ඉතාම ශක්තිමත් සංවිධානාත්මකව කරමු. ඉතින් අපිට තියෙන උසාවි නේද අධිකර බල ප්‍රදේශ 4ෙම අපිට මේ වගේ දෙයක් කරන්න පුළුවන්. අපි අනිශ්චේස්වත් සාර්ථක කරගත්තා නම් මේකත් සාර්ථකවම මේ වැඩේ කරන්න පුළුවන් කියලා විශ්වාසයක් තියෙනවා. ඉතින් පුද්ගලිකව අපි එකට මැදිහත් වෙමු. දැන් අපි දිනය දැන්ට ප්‍රකාශයට පත් කළා තියෙන අපි තැන ඉතාම ඉක්මනට ගියනම් බොහෝ වෙලාවට මේ කළුතර නගරෙම තනක් වේවි. එචා මේ උසාවි 4ෙම මැදිහත් වෙලා ඒ නීතිඥ මහත්ම මහත්මීන් වැඩි ප්‍රමාණයක් මෙතන සම්බන්ධ කරගෙන ඔවුන්ටත් මේ වගේ කීම කොටසක් පවර්ලා දෙමු. ඒ වෙනුවෙන් මෙතනට පැමිණි එක් සම්බන්ධයෙන් බොහොම ස්තුතිවන්ත වෙනවා.